අද උදේ ඔයා නැගිටිනකොට ෆුල් එනර්ජි එකක් තිබුණ නැති වෙන්න පුළුවන්. හිතේ බරක් තියෙන්න පුළුවන්. ඊයේ කරපු වැරදි මතක් වෙන්න පුළුවන්. කවුරු හරි කියපු නරක වචන තාම හිතේ ගැටෙන්න පුළුවන්. හැබැයි අහන්න, අද දවස ඉවර වෙලා නෑ. ඔයාට තාම චාන්ස් එක තියෙනවා මේ දවස චේන්ජ් කරගන්න. අද පොඩි ස්ටොප් එකක් ගන්න. ඔයාගේ ෆෝන් එක පැත්තකින් තියලා ඔයාගේ ගෝල් එකට විනාඩි 3ක් කැප කරන්න. අද කම්ප්ලේන් කරන එක නවත්තලා ඇක්ෂන් එකක් ගන්න. මතක තියාගන්න, ඔයා අද කරන පොඩි උත්සාහය හෙට ලොකු රිසල්ට් එකක් එන්න පුළුවන්. අද කවුරුත් ක්ලැප් නොකරාට ඔයාටම ඔයා ක්ලැප් කරගන්න. අද කවුරුත් විශ්වාස නොකරාට ඔයාට ඔයාම විශ්වාස කරගන්න. මතක තියාගන්න, ඔයා සාමාන්‍ය කෙනෙක් නෙමෙයි. ඔයාට ස්ටෝරි එකක් තියෙනවා. ඔයාට ඩ්‍රීම් එකක් තියෙනවා. අද දවස නාස්ති කරන්න එපා. අද ස්ටාර්ට් කරන්න, අද ට්‍රයි කරන්න, අද දියුණු වෙන්න. මේ දවස ඔයාගේ හැරවුම් ලක්ෂ්‍යය වෙන්න පුළුවන්. එහෙනම් නවත්තන්න නෑ කියලා තීරණයක් ගන්න. ඔයාගේ දවස ඔයාගේ වෙන්න ඉඩ දෙන්න.